අද පිළිගන ජොන්ටි SL ගේමින් channel ලංකාවේ gamers ලා ඔක්කොම ඉතින් ගිය සතියෙන් පස්සේ මට video එකක් කරන්න බැරි පොඩි අසනීප තත්ත්වයෙන් හිටේ හින්දා ඉතින් ඒ හින්දා අද ඔයගොල්ලන්ට අලුත් video එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. මොනවාද මේ online gaming කියන්නේ? මොනවාද මේ online නැතුව play කරන gaming කියන්නේ? වගේම online games වල කොච්චර data කැපෙනවද? එහෙම නැත්නම් online games වලින් තියෙන විශේෂත්වය මොකද්ද? අනිත් game එක කියලා ගොඩක් අය මේ ගැන අහලා තිබ්බා. ඉතින් යනවා. ඉතින් අපි අද video බලමු කොහොමද මේ online video එක වැදගත් වෙන්නේ. ඒ වගේ මොනවාද මේ online video එකෙන් අපිට ගන්න පුළුවන් දේවල් කියලා. ඉතින් අර කිව්වාගේ අද අපි බලමු අපේ video එකෙන් මොනවාද මේ online games කියන්නේ කියලා. ඉතින් online game එකක් කියලා කිව්වොත් ඉතින් ගොඩක් අය දන්න දෙයක් තමයි ඉතින් ඒක අපිට online තමයි play කරන්න. ඒක online කියන්නේ අපිට අපේ machine එකේ තියාගෙන අපිට internet connect වෙලා තමයි ඒක play කරන්න වෙන්නේ. ඉතින් ඒක ඇවිල්ලා වෙනම ලෝකයක්. ඇත්තම කිව්වොත් එහෙම ඉතින් ඔයගොල්ලෝ single player play කරලා ඔයගොල්ලෝ online play කරන්න આવත් එම ඔයගොල්ලන්ට තේරෙයි ඒක දින වෙනස ලොකු වෙනසක් තියෙනවා එතන. ඉතින් ඒක ඉතින් ඔයගොල්ලන්ට play කරනවා තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මොකද single play කරලා multiple play කරන්නේ අපි වගේම තවත් කට්ටියක්. ඒක ඔයගොල්ලන්ට skills ඒගොල්ලන් තමයි ඒගොල්ලන් techniques ඒ වගේ හැම දෙයක්ම අපිට බලාගෙන අපිට පුළුවන් ඒගොල්ලන් විදිහට හොඳට හැදෙන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඉස්සරහට එහෙම play කරන ගමන් හොඳ pro gamer කෙනෙකුත් වෙන්න. ඉතින් මොකද අපිට අනිත් අයගෙන් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒගොල්ලන්ට අපේ දේවලුත් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම හිතන විදිහට online game play කරනවා නම් ඒක තමයි හොඳම විදිය ඔයාට pro player කෙනෙක් එහෙම නැත්නම් pro gamer කෙනෙක් වෙන්න ඌමනාවක් තියෙනවා නම්. ඉතින් එයාලන් කියන්න ඕනේ ඊළඟට ගොඩක් අර දේ ප්‍රශ්නයක් තමයි මේක data කැපෙන්නේ කොහොමද කියන එක. ඉතින් data කැපෙන විදිය game එකට game එක ගොඩක් වෙනස්. ඉතින් සාමාන්‍යයෙන් 7 පැයකට මෙගාබයිට් 50ක් 60ක් අතර තමයි කැපෙන්නේ. සමහර game දෙන ඊට වඩා කැපෙන විදියට. ඉතින් ඒ හින්දා game එකට අපිට හරියටම කියන්න බෑ මේ game එක මෙච්චරක් කැපෙනවා මේ game එක මෙච්චරක් කැපෙනවා කියලා. ඉතින් ඒ හින්දා game වල ගොඩක් ඔයගොල්ලන්ගා data තියෙන තරමට ඒක හොඳට play කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොම මොනවාද මේ online play කරන්න පුළුවන් games කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ යන විදිහට. මෙතන තියෙන division, ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඒ division කියන game එකත් ඔයගොල්ලන්ට පුළුවන් multiplayer online play කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් පිටරට අයත් එක්ක join වෙලා සෙල්ලම් කරන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් ලංකාවත් එක්ක join වෙලා සෙල්ලම් කරන්න. ඊට පස්සේ අපි බලමු ඊට පස්සේ පුළුවන් මේ ළඟදී ආව ghost recon white land ටිකත් ඔයගොල්ලන්ට online තමයි play කරන්න තියෙන්නේ. online අමතර ඔයගොල්ලන්ට පුළුවන් single player ඒක play කරන්න. ඒ වුණාට ගොඩක් මේක ෆන් එකක් තියෙනවා. ඔයගොල්ලෝ යාළුවොත් එක්ක ප්ලේ කරලා දෙන්න. ඊට පස්සේ අනිත් ගේම් එක තමයි දැන් ජනප්‍රිය RPG 6 Rainbow 6. ඉතින් ඒකත් දැන් ගොඩක් ඔන්ලයින් ප්ලේ කරන ගේම් එකක් කරලා දෙන්න. ඒකෙන් තමයි මම කිව්වා ඔයගොල්ලන්ගේ තියෙන skills ඔයගොල්ලන්ට ඕන ඕන දේ වැඩි කරන්න පුළුවන්. අනිත් කෙනාගේ තියෙන techniques දැනගෙන ඒවත් අපිට use කරලා ඒ හැම දෙයක් එක්කම ඔයාලට පුළුවන් හොඳ pro gamer කෙනෙක් වෙන්න. මේ වගේම කියන්නේ the crew ඒ වගේම කොඩ් ඒ හැම දෙයක්ම ඉතින් ඔන්ලයින් ඔයගොල්ලන්ට ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඒව තමයි. ඉතින් දැන් ගොඩක් අය ඔන්ලයින් ප්ලේ කරන ගේම්ස් විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙයි. ඔන්ලයින් ප්ලේ කරන තවත් වාසියක් තමයි ඕගොල්ලන් සාමාන්‍ය සිංගල් ප්ලේ ප්ලේ කරද්දී ඕගොල්ලන් කාබරේට ගොඩලා ගේම් එකේ ගොඩලා ඔයයි PC එක අතර පමණයි ගේම් එක ප්ලේ කරන්න පුළුවන්. ඒ වුණාට ඔන්ලයින් ප්ලේ කරද්දී ඔයාලට පුළුවන් ලෝග් වටින් හැම ගේම කෙනෙක් එක්කම කන්ටැක්ට් කරගෙන ගේම් ප්ලේ කරලා ඉතින් ඒගොල්ලන්ගේ තියෙන අයිඩියාස් ඒගොල්ලන්ගේ තියෙන අදහස් හැමදේම ඔයත් එක්ක ඒගොල්ලන් හුවමාරු කරගන්නවා. ඉතින් ඒවක් කරගන්න නම් ඔයාලා අනිවාර්යයෙන් ඔන්ලයින් ප්ලේ කරන්නම ඕන. ඉතින් ඒ හැමදේම ඒ ගේම්ස් වලට අදාළව ඒගොල්ලන් ඒ ෆීච් එක දීලා තියෙනවා. ඔයගොල්ලන් පුළුවන් ඕල් මැසේජ් කරන්න, ටීම් එකට මැසේජ් කරන්න, ඒ හැමදේම ඔන්ලයින් නේරුම් මැසේජ් කරන්න. ඉතින් ඒව තමයි ඉතින් ඔන්ලයින් ගේම් ප්ලේ කරද්දි ඔයගොල්ලන්ට කියන්න තියෙන දේ. ඒ වගේම ඔයගොල්ලන් ගේම් එක ඔන්ලයින් ඔයගොල්ලෝ යාළුවෝත් එක්ක නැත්නම් පිටරට යාළුවෝත් එක්ක සෙල්ලම් කරනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඒක බයි කරලා ගන්න ඕන ගේම් එකක් විය යුතුයි. ඒක අනිවාර්යෙන් ක්‍රැක් එකක් වෙලා තිබ්බොත් ඔයාට කවදාකවත් ඒ ගේම් එක යාළුවොත් එක්ක නැත්නම් ලෝක හැමමත් එක්ක මල්ටිප්ලේයර් ප්ලේ කරන්න බෑ. ඉතින් ගොඩක් දුරට සිංගල් ප්ලේ තමයි ප්ලේ කරන්න. ඉතින් ඊළඟ තමයි ගොඩක් අය අහලා තිබ්බ දෙයක් තමයි කොහොමද අපි ඒ දේවල් බයි කරන්නේ කියලා. ඉතින් එකේ වෙබ්සයිට් තියෙනවා, ආඩ බයි කරන්න පුළුවන්. ඉතින් මම ඒ හැම ගම් මම කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඉතින් ඒ වගේ නම් වශයෙන් කියොත් Uplay කියලා එකක් තියෙනවා, G2A කියලා තව වෙබ්සයිට් එකක් තියෙනවා. ඒකනොත් ඔයාලට බයි කරගන්න පුළුවන්. ඔරිජින් කියලා තව වෙබ්සයිට් එකක් තියෙනවා. ඔයාලට අලුතෙන් ගේම් බයි කරන ඒ වෙබ්සයිට් වලින් තමයි ඔයාලට පුළුවන් සල්ලි දීලා ගේම්ස් අරගෙන මල්ටිප්ලේයර් ඔන්ලයින් ප්ලේ කරන්න. ඉතින් ඒක තමයි ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ ඔන්ලයින් ප්ලේ කරද්දී තියෙන වැදගත්කම. ඉතින් ගොඩක් අය මේ ගැන අහලා තිබ්බා. ඒ හින්දා මම හිතුවේ මේ ඔන්ලයින් සහ සිංගල් ප්ලේ ගැන තියෙන වෙනස ඔයගොල්ලන්ට කියන දෙන. ඉතින් මේ තියෙන්නේ මගේ දකුණු පැත්තේ මගේ social media stick. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මාව subscribe කරන්න, මාව follow කරන්න, මාව like කරන්න. ඒ වගේ තමයි පල්ලෙහා තියෙන subscribe button එකත් ඔයගොල්ලන් ඔබන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.